නමෝ බුද්ධාය, නමෝ ධම්මාය, නමෝ සංඝාය. බුදු සරණයි, ජේසු පිහිටයි, අල්ලා දෙවියන්ගේ පිහිටයි. මේ තියෙන්නේ මම මෙච්චර කාලයක් සමාජය ආශ්‍රය කරලා වැඳලා කරලා මේ අන්තිමට මට තේරුණා මේ බුදුහාමුදුරු තමයි මම මේ ඉන්නේ මේ ඕනම මනුස්සයෙක්ට තමන්ගේ ආගමේ මහා යතිවරයා. මේ ඉන්නේ මං දුක් මහන්සියෙන් නෙළපු බුදු පිළිමේ. මං වඳින වෙලාවේදී මස් මාළු නොකා වැඳලා ගොඩක් වීරිය යොදවලා හොයාගත්තු මැණික තමයි මේ කළු ගලෙන් නිර්මාණය කරන්නේ කියලා මගේ හිතට කිව්වා. අපිට හෝදන්න වැඳුම් පිදුම් කරන්න මට හෝදලා මේක පාවිච්චි කරන්න බුදුහාමුදුරුවෝ වැඳලා කරලා මේ ටික ඒ ලස්සනට පිරිසිදු තියාගන්න අපිට ඕන කිව්වා කළු ගලින් නිර්මාණය කරන බුදුහාමුදුරුවෝගේ පිළිමයක්. ඒකයි මම මේක නිර්මාණය කරේ. අනික මේ කොච්චර දුකක් විඳින්න ඕනද බුදු පිළිමයක් නිර්මාණය කරන්නේ කියලා මම බැලුවේ ඔක්කොම කරලා මේ මුස්ලිම් කැප් එකක් කියලා තමයි කියන්නේ. නමුත් මේ කැප් එක දාගෙනත් මම මේ බුදු පිළිමේ දෙනවා. නමුත් හැමෝම කියනවා ජාති භේද අවුස්සනවා. මගේ අම්මා ක්‍රිස්තියානි, මගේ අම්මගේ ඇස් දෙක පේන්නේ නෑ. අම්මත් මට උදව් කරා. ඒත් මේ තුන් ලොවක් නෑ කියලා කියනවා. මේ ළඟදී යම් කිසි YouTube වල හැම නාලිකාවකම තුන් ලොවක් නෑ කියලා පූජකයෙක් කියනවා. තුන් ලොවක් නෑ කියලා ඔයගොල්ලන්ට තේරෙනවනේ මේ ළඟදී වුණු අපරාධෙට පොළොව දෙබෑ කරලා පෙන්නුවා අපායක් නෑ කියලා කියපු එකට හරියන විදිහට අපායක් පෙන්නුවා. ඔයගොල්ලෝ දන්නවනේ. ඇත්තද නැතිද ඒකේ මිනිස්සු දුක් විඳා තාමත් මිනිස්සු කැප වෙනවා ඒ ගැන උදව් කරනවා මිනිස්සුන්ට. මේ මම නිර්මාණය කළේ. මොකද මම බුදුහාමුදුරුවෝ වැඳ හරියට මේ තියෙන්නේ හම්බෙච්ච මැණික තමයි. ජීවිතේටම හැමදේම අන්තිමට ඉතුරු වෙන්නේ මෙච්චරයි. ඕගොල්ලෝ වඳින්න උපරිම එච්චරයි. නමෝ බුද්ධාය, නමෝ ධම්මාය, නමෝ සංඝාය.